ඉඟුරක්ගොඩ ප්‍රාදේශීය ලේකම් කොට්ටහාෂයට අයත් පාළුවැව සිට යුදගනාව ගම්මානයේ දක්වා දිවෙන මාර්ගය කිලෝමීටර 2.3ක් දුරට කාපට අතුරා සංවර්ධනය කිරීමේ වැඩසටහන පසුගියදා ආරම්භ කෙරුණේ රාජමාත්‍ය සිරිපාල ගම්ලත් මහතාගේ ප්‍රධානත්වයෙන්. රුපියල් මිලියන 79ක මුදලක් මාර්ග සංවර්ධන අධිකාරිය මේ සඳහා වැය කර තිබෙනවා. මැදිරිගිරිය නගරයට ගමන් කළ හැකි කෙටිම මාර්ගය වන මෙම මාර්ගයේ දිනකට විශාල පිරිසක් ගමන් ගන්නා බවයි අප වාර්තාකරු පවසන්නේ. මේ වගේ මුදල් ප්‍රමාණයක් ජනාධිපතිතුමා ඇතුළේම රජයේ බන්දුල ගුණාධිපතිතුමාලා වගේ අය මේකට මැදිහත් වෙලා මේ කරපු කාර්ය ඉතාමත්ම ප්‍රශංසනීයයි. ඉතාමත්ම වටිනා වේලාවක තමයි මේ පාර අපිට හදා දෙන්නේ. වසර ගණනාවක් මෙම මාර්ගය සංවර්ධනය කිරීමේ කටයුතු ඇන හිට තිබුණා. මේ පාර මාස දෙකක් තමයි අපි ඉල්ලන්නේ. මම විශ්වාස කරනවා මාසයක් ඉතිරි වෙනකොට සමහරට හදලා ඉවර කරයි. මේ කාර්යය සාර්ථක කරගන්න ඔයගලගේ සම්පූර්ණ සහයෝගය දෙන්න කියන